YouTube සල්ලි පාඨමාලාවේ තුන්වෙනි වීඩියෝ එකට අදත් අපේ යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ YouTube එක හරහා මුදල් උපයන්න අපිට අත්‍යවශ්‍ය වෙන මෙවලම් මොනවද කියලා. ඉතින් අපිට අනිවාර්යෙන්ම ඔයාට YouTube channel එකක් පටන් ගන්න නම් තියෙන්න ඕනම දේ තමයි ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක. ඉතින් මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙනවා නම් ඔයාට මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඇක්සස් කරන්න ඩිවයිස් එකක් තියෙන්න ඕන. මේක ෆෝන් එකක් වෙන්න පුළුවන්. මේක ඔයාගේ කම්පියුටර් එක, ලැප්ටොප් එක වගේ දේවල් වෙන්න පුළුවන්. මේ වගේ ඉන්ටර්නෙට් එක ඇක්සස් කරන්න පුළුවන් ඩිවයිස් එකකුයි ඉන්ටර්නෙට් එකයි ඔයාට ඇක්සස් තියෙනවා නම් ඔයාට YouTube channel එකක් පටන් ගන්න පුළුවන්. YouTube එකට වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදියට ඔයාට පුළුවන් කැමරා එකක් නැතුවත් YouTube channel එකක් පටන් ගන්න. ඔයාට පුළුවන් කම්පියුටර් එකක් තියෙනවා නම් paint වලින් පුංචි animation ඇඳලා ඔයාට ඒ ටික අප්ලෝඩ් කරලා YouTube වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාට මයික් එකක් තියෙනවා නම් ෆෝන් එකේ ඔයාට සින්දුවක් කියලා YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ගොඩක් කට්ටිය කියනවා මට කැමරා නැහැ, මට මයික් නැහැ, මට මේ දේවල් නෑ, අර දේවල් නෑ, මට සොෆ්ට් බොක්ස් නැහැ, මට ස්ටුඩියෝස් නෑ, මට මේ දේවල් ඕන, මේ දේවල් නැතුව මට YouTube channel එකක් පටන්ගෙන වැඩක් නෑ. මෙන්න මේ වගේ කතන්දර අපිට ගොඩාක් කට්ටියකින් බලා ගන්න හම්බ වෙනවා. මේගොල්ලෝ ඇත්තටම YouTube කරන්න නොයන තරමටම හොඳයි. මොකද මේගොල්ලෝ easy ways තමයි බලාපොරොත්තු වෙන්නේ YouTube එකෙන් මුදල් උපයන්න. හැබැයි ඒ දේවල් අපිට achieve කරගන්න පුළුවන් අපි මුලින්ම අපේ YouTube channel එක හෙමින් පටන් ගත්තොත් අපිට මේ හැම දෙයකටම යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මතක ඇතුව YouTube channel එකක් පටන් ගන්න ඔයාට අනිවාර්යෙන්ම ඕන sources තමයි internet connection එකයි, internet access කරන්න පුළුවන් device එකකුයි විතරයි. ඉතින් videos නිර්මාණය කරන හැටි, video එකක් edit කරන හැටි අපි ඉදිරි video වලදී කතා කරන්න බලාපොරොත්තු වෙන නිසා මම මේ video එක මෙතනින් නවත්තනවා. අපි ඊළඟ video එකෙන් හම්බ වෙමු.